රස්නේ දවසක ගිනි ගහන අවුවේ හිටගෙන හිටියත් ඒවා දිය වෙන්නෙම නෑ. ඒක කරන්න බැරි දෙයක්. ඒත් විලි වොන්කා ඒක කළා. Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ෆැන්ටසි මූවිස් බලන්න ගොඩක් අය කැමති. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ 2005 රිලීස් වෙච්ච සුපිරි ෆැන්ටසි මූවි එකක් වුණ Charlie and the Chocolate Factory කියන මූවි එක. ඒක ගැන ඇහුවේ නැද්ද මිස්ටර් වොන්කාගෙන්? දැන් කාටවත් එයා මුණ ගැහෙන්නේ නෑ. එළියට එන්නෙම නෑ. දැන් ඒ ෆැක්ටරි එකෙන් එළියට එන්නේ එකම දෙයයි. ඒ තමයි චොක්ලට්. ඉතින් අපි මේ මූවි එක ගැන කෙටියෙන් කතා කරොත් මේ මූවි එක රිලීස් වෙන්නේ 2005 දී IMDb අගය 6.9ක් වගේ ඇවරේජ් එකක් ලබාගෙන තියෙනවා. ෆිල්ම් එක අයත් වෙන්නේ ෆැමිලි සහ ෆැන්ටසි කියන කැටගරිස් වලට. මේ ෆිල්ම් එකේ ධාවන කාලය පැය 1 විනාඩි 55කට ආසන්න වෙනවා. මේ ෆිල්ම් එක ඔයගොල්ලන්ට පවුලේ අයත් එක්ක බලන්න පුළුවන්. හරි ලස්සන මූවි එකක්. ඉතින් ස්ටෝරි එකත් ඇත්තටම ගොඩක් හොඳයි. හරි ඉතින් මම දැන් කියන්නම් ඕගොල්ලන්ට ඔයගොල්ලෝ කොහොමද මේ මූවි එක නරඹන්නේ කියලා. ඔයගොල්ලන්ට පුළුවන් අපේ කමෙන්ට් බොක්ස් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් යන්න. ඉතින් ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයගොල්ලෝ අපේ වෙබ් පේජ් එකට තමයි වැටෙන්නේ. ඉතින් මේ වෙබ් පේජ් එකේදී ඔයගොල්ලන්ට කැමති කොලිටියක් සහ ඔයගොල්ලන්ට අවශ්‍ය ඩවුන්ලෝඩ් කරලාද එහෙම නැත්නම් ඔන්ලයින් බලන්නද කියලා ඔප්ෂන් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි මේ මූවි එක Full HD සහ HD කියන කොලිටි දෙකෙන්ම අරගෙන ඇවිල්ලා තියෙනවා. මේක සම්පූර්ණයෙන්ම සිංහල හඬකවල තමයි තියෙන්නේ. මේ ලස්සන මූවි එකත් බලන ගමන් අපේ channel එක subscribe කරගෙන යන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය මූවිස් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. එහෙනම් මේ වගේ තවත් සුපිරි මූවි එකකින් හමු වෙනකන් අදට ගිහින් එන්න. සුබ දවසක්.